ආයුබෝවන් මගේ යාළුවෝ හැමෝටම. ඉතින් ඔන්න මම ඔයාලට අදත් අලුත් පාඩමක් අරගෙන ආවා. ඊට කලින් මුලින්ම කියන්න ඕනේ අපිත් එක්ක අද අලුතෙන් යාළුවෙක් එකතු වෙනවා නම් ඔයාලා මුලින්ම කරන්න ඕනේ මොකද්ද? ඔයාලා මුලින්ම මේ වැඩසටහනේ පළවෙනි පාඩම බලන්න. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන යන්න. ඉතින් මේ වෙනකන් කරලා තියෙන හැම පාඩමකම links ටික පල්ලෙහා description එකේ මම ඔයාලට පිළිවෙලට දීලා තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා මේ පාඩම නෙමෙයි මුලින්ම බලන්න ඕනේ. පළවෙනි පාඩමේ ඉඳලා පිළිවෙලට බලාගෙන එන්න. ඉතින් මම ඔයාලට අදත් අලුත් වාක්‍ය ටිකක් කියලා දෙනවා. පොඩි දෙබස් ටිකක් තියෙන්නේ. මේවා ගොඩක් ලේසි වාක්‍ය තියෙන්නේ. ඉතින් එහෙනම් අපි වැඩි වෙලා ගන්න නැතුව ඉක්මනට බලමු අද ඉගෙන ගන්න යන්නේ අලුත් වාක්‍ය ටික මොනවද කියලා. ඉතින් අද මුලින්ම තියෙනවා Duwa shall we cook rice? Duwa shall we cook rice? ඒ කියන්නේ මොකද්ද? Duwa අපි බත් වෙමුද? Duwa shall we cook rice? Shall we cook rice? ඒ කියන්නේ අපි බත් වෙමුද? Shall we cook rice? අපි බත් වෙමුද? Shall we eat something? ඒ කියන්නේ මොකද්ද? අපි මොන හරි කමුද? Shall we drink something? ඒ කියන්නේ අපි මොන හරි බොමුද? ඉතින් ඔය විදිහට ඔයාලට පුළුවන් shall කියන එක පාවිච්චි කරන්න. අපහු බලමු. Duwa shall we cook rice? ඒ කියන්නේ Duwa අපි බත් වෙමුද? ඊට පස්සේ කියනවා okay amma I'll come. Okay amma I'll come. ඒ කියන්නේ මොකද්ද? හරි අම්මේ මම එන්නම්. I will come කියන එක තමයි මේ I'll come කියලා කියන්නේ. අපහු බලන්න okay amma I'll come. හරි අම්මා මම එන්නම්. ඉතින් මේ වාක්‍ය දෙකම ගොඩක් ලේසි. ඊට පස්සේ අපි බලමු අම්මා where's the chilli powder? අම්මා where's the chilli powder? ඒ කියන්නේ මොකද්ද? අම්මා මිරිස් කුඩු කෝ. අම්මා where's the chilli powder? Where's the chilli powder? එහෙනම් chilli powder කියන්නේ මොනවටද? මිරිස් කුඩු. Where is the chilli powder කියන එක තමයි මේ where's the chilli powder කියලා අපි කතා කරද්දි නිකන් අහන්නේ. ඉතින් ඒක ඔයාලා චුට්ටක් මතක තියාගන්න. සාමාන්‍යයෙන් අපි කොහොමද අහන්නේ? Where's the chilli powder? Where's the chilli powder? Where is the කියන එක තමයි මේ where's the chilli powder කියලා අහන්නේ. ඉතින් සාමාන්‍යයෙන් කතා කරද්දි තමයි මෙහෙම where's the කියලා කියන්නේ. නැත්තම් ලියන වෙලාවට ගොඩක් වෙලාවට where is the කියලා ලියන්න පුළුවන්. හැබැයි ඔයාලා දැන් මේ දෙක මාරු කරලා කතා කරද්දි where is the කියලා දාලා එහෙම නැත්තම් ලියනකොට where's the කියලා දාලා එහෙම ලියුවා කියලා කිසි ප්‍රශ්නයක් නැහැ. ඒක වැරද්දක් නැහැ. සාමාන්‍යයෙන් කතා කරන හැටි තමයි මම කිව්වේ where's the කියලා තමයි අපි සාමාන්‍යයෙන් අහන්නේ. ඉතින් අපි එහෙනම් ආපහු බලමු. අම්මා where's the chilli powder? අම්මා where's the chilli powder? ඒ කියන්නේ මොකද්ද? අම්මා මිරිස් කුඩු එක කෝ. අම්මා where's the chilli powder? අම්මා මිරිස් කුඩු එක කෝ. අපි බලමු එහෙනම් ඊට පස්සේ කියනවා it's near the plate rack. It's near the plate rack. ඒ කියන්නේ මොකද්ද? ඒක පිඟන් රාක්කේ ළඟ. It's near the plate rack. Near the plate rack. ඒ කියන්නේ පිඟන් රාක්කේ ළඟ. It's near the plate rack කියවම ඒක පිඟන් රාක්කේ ළඟ. එහෙනම් plate rack කියන්නේ මොකද්ද? පිඟන් රාක්කය. plate කියන්නේ පිඟාන, rack කියන්නේ රාක්කය. plate rack කියවම පිඟන් රාක්කය. ඉතින් ඔහොම තේරුම් ගන්න ඕක ගොඩක් ලේසි ඔයාලට වචනෙන් වචනේ තේරුම් ගන්නකොට. අපහු බලන්න. It's near the plate rack. ඒ කියන්නේ ඒක පිඟන් රාක්කේ ළඟ. එහෙනම් near කියන්නේ මොකද්ද? ළඟ. It's near the plate rack. ඒ කියන්නේ ඒක පිඟන් රාක්කේ ළඟ. ඉතින් ඒකත් ගොඩක් ලේසි වාක්‍යයක්. අපි බලමු ඊට පස්සේ තියෙනවා please turn on the rice cooker. Please turn on the rice cooker. ඒ කියන්නේ මොකද්ද? කරුණාකරලා rice cooker එක on කරන්න. Please turn on the rice cooker. Please turn on the rice cooker. Please කියන්නේ කරුණාකරලා. turn on කියන්නේ on කරන්න. Please turn on කියවම කරුණාකරලා on කරන්න the rice cooker. ඒ කියන්නේ rice cooker එක. අන්න එහෙම තේරුම් ගන්න ඔයාලා සාමාන්‍යයෙන් කියද්දි මෙහෙම දිග වාක්‍යයක් දැක්ක කියලා ඔයාලා එකපාරට බය වෙන්න එපා. මෙහෙම චුට්ට වාක්‍යෙන් වචනෙන් වචනේ ඔයාලට පුළුවන් මේක තේරුම් ගන්න. අපි බලමු අපහු please turn on the rice cooker. Please turn on the rice cooker. ඒ කියන්නේ කරුණාකරලා rice cooker එක on කරන්න. ඉතින් ඒකත් ලේසි වාක්‍යයක්. ඊළඟ එකත් අපි බලමු මෙහෙමම. Amma rice cooker is not working. Amma rice cooker is not working. ඒ කියන්නේ මොකද්ද? අම්මා rice cooker එක වැඩ කරන්නේ නැහැ. rice cooker is not working. not working කියන්නේ වැඩ කරන්නේ නැහැ. rice cooker is working කියවනම් rice cooker එක වැඩ කරනවා. දැන් කියන්නේ අම්මා rice cooker is not working. ඒ කියන්නේ අම්මා rice cooker එක වැඩ කරන්නේ නැහැ. ඉතින් එහෙනම් මොන හරි දෙයක් වැඩ කරන්නේ නැහැ කියලා කියද්දී ඔයාලට පුළුවන් not working කියලා කියන්න. අපහු බලන්න. අම්මා rice cooker is not working. ඒ කියන්නේ අම්මා rice cooker එක වැඩ කරන්නේ නැහැ. එහෙනම් මේ වාක්‍යයත් ගොඩක් ලේසි. ඔයාලට මම හිතනවා මේක තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ එකත් අපි බලමු. Did you turn on the rice cooker? Did you turn on the rice cooker? ඒ කියන්නේ මොකද්ද? ඔයා rice cooker එක on කරාද? Did you turn on the rice cooker? ඔයා
රයිස් කුකර් එක on කරාද? එහෙනම් ඔයාලට පේනවා මෙතන did කියලා දාලා තියෙනවා. Did you turn on the rice cooker? ඒ කියන්නේ ඔයා රයිස් කුකර් එක on කරාද කියලා අහන්නේ. ඒ කියන්නේ කරපු දෙයක් ගැන තමයි මේ ප්‍රශ්නයක් අහන්නේ. එහෙනම් අන්න ඒක නිසා තමයි මේ did කියන එක දාලා තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ did කියන එක දැන් තේරෙනවා ඇති කියලා. අපි ආපහු සැරයක් බලමු. Did you turn on the rice cooker? ඔයා රයිස් කුකර් එක on කරාද? ඉතින් එහෙනම් ඒකත් ලේසි වාක්‍යයක්. ඊට පස්සේ කියනවා Oh, I forgot it. Now it's okay අම්මා. Oh, I forgot it. Now it's okay අම්මා. ඒ කියන්නේ මොකද්ද? අපි චුට්ට බලමු. Oh, I forgot it. ඒ කියන්නේ මට අමතක වුණානේ. Oh, I forgot it. ඒ කියන්නේ මට අමතක වුණානේ. ඊට පස්සේ කියනවා Now it's okay අම්මා. ඒ කියන්නේ දැන් හරි අම්මේ. Now it's okay අම්මා. දැන් ඒක හරි අම්මේ. Oh, I forgot it. Forgot කියන්නේ මොකද්ද? අමතක වුණා. හැබැයි අමතක වෙනවා නම් මොකද්ද කියන්නේ? Forget කියන එක තමයි අමතක වෙනවට කියන්නේ. අමතක වුණා නම් තමයි I forgot කියලා කියන්නේ. කියන්නේ මට අමතක වුණා. I forgot. මට අමතක වුණා. අපහු බලමු. Oh, I forgot it. Now it's okay අම්මා. ඒ කියන්නේ මට අමතක වුණානේ. Now it's okay අම්මා. ඒ කියන්නේ ඒක හරියන්නේ දැන්. ඉතින් ඒකත් ගොඩක් ලේසි චූටි වාක්‍යයක් තිබ්බේ. මම හිතනවා ඔයාලට ඒක තේරෙන්නේ නැති කියලා. ඊට පස්සේ එකත් මම මෙහෙමම කියන්නම්. Duwa, give me salt, pepper, curry powder, cinnamon, coconut oil and chili flakes. ඔන්න ටිකක් දිගයි වගේ පේනවා ඇති. හැබැයි මේ වාක්‍ය දෙක වෙලා තියෙන්නේ පොඩි වචන ටිකක් එකට එකතු වෙලා. මම මේ ටික ඔයාලට කියලා දෙන්නම්. මුලින්ම තියෙනවා Duwa, give me. ඒ කියන්නේ Duwa මට දෙන්න salt. Salt කියන්නේ ලුණු. ලුණු වලට තමයි salt කියන්නේ. ඊට පස්සේ pepper. Pepper කියන්නේ ගම් මිරිස්. Salt කියන්නේ ලුණු, pepper කියන්නේ ගම් මිරිස්. ඊට පස්සේ curry powder. ඒ කියන්නේ තුන පහ. curry powder තුන පහ. ඊළඟට තියෙනවා cinnamon. cinnamon කියන්නේ කුරුඳු. සාමාන්‍යයෙන් උයද්දී කෑම රසවත් කරන්න කුරුඳු වගේ දේවල් දානවා. ඉතින් ඒකට තමයි මේ cinnamon කියලා තියෙන්නේ. කුරුඳු වලට තමයි එහෙනම් cinnamon කියලා තියෙන්නේ. ඊට පස්සේ කියනවා coconut oil. ඒක ඔයාලා හැමෝම දන්නවා. පොල් තෙල් වලට තමයි coconut oil කියලා කියන්නේ. and chili flakes. chili flakes කියන්නේ කෑලි මිරිස්. chili powder කියන්නේ මොනවද? මිරිස් කුඩු. chili flakes කිව්වම කෑලි මිරිස්. ඉතින් එහෙනම් දැන් ඔයාලට තේරෙනවා ඇති මේ වාක්‍ය දිගයි වගේ තිබ්බට මේ තුන පහ බඩු වල නම් ටිකක් තමයි කියලා තියෙන්නේ. කුළු බඩු වල නම් ටිකක් තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් ඒකයි මේ වාක්‍ය චුට්ටක් දිගයි වගේ පේන්නේ. මම තව සැරයක් ඔයාලට කියලා දෙන්නම්. Duwa, give me salt, pepper, curry powder, cinnamon, coconut oil and chili flakes. එහෙනම් මේ කියන්නේ Duwa මට ලුණු, ගම් මිරිස්, තුන පහ, කුරුඳු, පොල් තෙල්, කෑලි මිරිස් අන්න ඒ ටික දෙන්න කියලා තමයි මේ වාක්‍යයෙන් කියලා තියෙන්නේ. ඉතින් ඔයාලා චුට්ට මේ වචන ටික පුරුදු වෙන්න. ඉතින් ඒ වාක්‍යයත් ලේසි. එහෙනම් ඊට පස්සේ තියෙනවා Those are in the pantry cupboard. Those are in the pantry cupboard. ඒ කියන්නේ ඒවා pantry cupboard එක ඇතුලේ. Those are in the pantry cupboard. එහෙනම් මේ those are කියලා කියන්නේ ඒවා කියලා කියද්දි තමයි මේ those are කියලා තියෙන්නේ. These are කියන්නේ මේවා. සාමාන්‍යයෙන් ටිකක් ළඟ තියෙන දෙයක් නම් අපිට these are කියලා කියන්න පුළුවන්. ටිකක් අල්ලලා කියන්න පුළුවන් දෙයක් නම් these are කියලා කියන්න පුළුවන්. හැබැයි චුට්ටක් දුර තියෙන දෙයක් නම් කොහොමද? those are. ඒවා those are. ඒ කියන්නේ ඒවා. ළඟ තියෙනවා නම් මේවා, දුර තියෙනවා නම් ඒවා. ඉතින් ඒක ඔයාලා දන්නවා. මේ දේවල් ටික පොඩි අයට තමයි හරියටම කියලා දෙන්න ඕනේ. ළඟ තියෙන දෙයක් නම් ටිකක් අල්ලලා පෙන්නලා කියන්න පුළුවන් දෙයක් නම් these are කියලා අපිට මේවා කියලා කියන්න පුළුවන්. එහෙම නැත්නම් ටිකක් දුර තියෙන දෙයක් නම් those are. ඒ කියන්නේ ඒවා. those are කියලා පෙන්නලා කියන්න පුළුවන්. ඉතින් ඒ දෙකත් චුට්ටක් මතක තියාගන්න. ඊළඟ වාක්‍ය තමයි okay අම්මා I'll give you. Okay අම්මා I'll give you. ඒ කියන්නේ මොකද? හරි අම්මේ මම දෙන්නම්. Okay අම්මා I'll give you. ඒ කියන්නේ හරි අම්මා මම දෙන්නම්. I will give you. ඒක තමයි මේ I'll give you කියලා කියන්නේ. ඉතින් ওই වාක්‍ය ටිකත් ගොඩක් ලේසි. අපි එහෙනම් බලමු අද පාඩමේ අන්තිම වාක්‍ය තමයි First you wash your hands properly Duwa. First you wash your hands properly Duwa. ඒ කියන්නේ මොකද? මුලින්ම ඔයාගේ අත් හොඳට හොදගන්න Duwa. First ඒ කියන්නේ මුලින්ම. First මුලින්ම you wash your hands. You wash your hands. ඒ කියන්නේ ඔයාගේ අත් හොදගන්න. You wash your hands. ඔයාගේ අත් හොදගන්න properly. Properly කියන්නේ හොඳට. You wash your hands properly. ඒ කියන්නේ ඔයාගේ අත් හොඳට හොදගන්න. අපව බලමු. First you wash your hands properly Duwa. ඒ කියන්නේ මුලින්ම ඔයාගේ අත් හොඳට හොදගන්න Duwa. ඉතින් ඔන්න ඔය වාක්‍ය ටික තමයි ඔයාලට මේ සතියේදී පුරුදු වෙන්න තියෙන්නේ. ගොඩක් ලේසි වාක්‍ය ටිකක් තිබ්බ. හැබැයි මේ වාක්‍ය ඔක්කොම ගොඩක් ඔයාලට වැදගත් වෙනවා. ගොඩක් වෙලාවට
කුස්සියේදී පාවිච්චි කරන්න ඕන වෙන වචන තමයි මේ තියෙන්නේ. අලුත් වචන ගොඩාක් තියෙනවා. ඉතින් ඒක නිසා ඔයාලා මේ වාක්‍ය ටික හරියට පොඩි අයත් එක්ක පුරුදු වෙන්න. පොඩි විදිහට එයාලට කියලා දෙන්න වචනෙන් වචනේ. එහෙනම් ඔයාලට පුළුවන් මම දැන් කිව්ව විදිහට පොඩි අයත් එක්ක මේ ටික හරියට පුරුදු වෙන්න. ඉතින් එයාලට පොඩි විදිහට කියලා දෙන්න ඕනේ. මොකද ඔයාලා තමයි දන්නේ එයාලා ඉගෙන ගන්න කොහොමද, එයාලට කියලා දෙන්න ඕන විදිහ මොකක්ද. ඉතින් ඒ ටික ඔක්කොම ඔයාලා දන්නවා. ඉතින් අන්න ඒක නිසා ඔයාලට පුළුවන් මේ ටික ඔයාලා තනියෙන් ඉගෙනගෙන මම මේ කියලා දුන්න විදිහට ඉගෙනගෙන ඊට පස්සේ පොඩි කට්ටියට උගන්වද්දි චුට්ට එයාලගේ විදිහට කියලා දෙන්න. ඉතින් එතකොට තමයි එයාලට ඉගෙන ගන්න ලේසි වෙන්නේ, මතක තියාගන්න පුළුවන් වෙන්නේ. ඉතින් එහෙනම් මම මේ කිව්ව ටික ඔයාලා හරියට ඒ විදිහට කරගෙන යන්න. එහෙනම් තවත් අලුත් පාඩමකින් අපි ලබන සතියේ හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.